නෙගටිව් වෙන්නේ. අද අරගෙන ආවේ Q data structure එක ගැන. සබ්ස්ට්‍රැක්ට් කරන්න දෙකටම ඇදලා ඉන්න. Q කියන වචනේ තේරුම තමයි පොලිමර්. Q data structure කියලා කිව්වොත් main memory එකේ data පොලිමර් ආකාරයකට save කරන එක තමයි Q data structure කියලා කියන්නේ. අපි බලමු එහෙමනම් main memory එකේ කොහොමද පොලිමර් ආකාරයකට data store කරන්න කියලා. Q data structure එකේ ක්‍රම කිහිපයක් තියෙනවා. simple queue, circular queue, priority queue, double-ended queue. අපි අද කතා කරන්නේ simple queue එක ගැන. normally queue එක අපි represent කරන්නේ මේ විදිහට. මේ queue එකට data store කරන්නේ එක පැත්තකින්. මේ data store කරන එකට අපි enqueue කියලා කියනවා. store කරන data queue එකෙන් පිටතට එන්නේ අනිත් පැත්තෙන්. අපි ඒකට කියන්නේ dequeue කියලා. අපි දැන් බලමු මේ උඩ තියෙන numbers ටික කොහොමද මේ queue එකට store කරන්න කියලා. දැනට queue එකේ කිසිම data එකක් නැති නිසා empty queue එකක් කියලා හඳුන්වනවා. queue එකට data insert කරන්නේ එක පැත්තකින්, data ටික එළියට ගන්න තවත් පැත්තකින්. මුලින්ම මේ queue එකට insert කරන්නේ number 1. දෙවෙනියට number 2. තුන්වෙනියට number 8. Last one is number 5. ඔන්න ඔය විදිහට අපි numbers ටික දැන් queue එකට දාගත්තා. queue එකේ අවසානයේ තියෙන queue එකේ අන්තිමට add කරපු number එකට කියනවා rear එක කියලා. queue එකේ front එකේ තියෙන queue එකේ ඉස්සරහින්ම තියෙන number එකට කියනවා front කියලා. දැන් මේකේ rear එක number 5, front එක number 1. මේ queue data structure එකේ data ගමන් කරන්නේ one side, one way. එක පැත්තකින් අනිත් කෙළවර දක්වා තමයි data ගමන් කරන්නේ. queue එකට එක පැත්තකින් data insert කරනවා වගේම අනිත් පැත්තේ data out කරනවා. 5-4 කියලා කියන්නේ first in first out. queue එකට මුලින්ම add කරපු data එක මුලින්ම එළියට ගන්නවා. LIFO කියන්නේ last in last out. මේකට අන්තිමට add කරපු data එක පිටතට ගන්න අන්තිමට. අපි දැන් data insert කරන්නේ queue එකට. අපි බලමු queue එකකින් data out කරනකොට data පිටතට ගන්නකොට කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. මෙතනදී queue එක one way කියලා. ඒ කියන්නේ එක පැත්තකට විතරයි ගමන් කරන්නේ. එහෙමනම් in කරපු පැත්තෙන් නෙමෙයි data ටික එළියට ගන්නෙ අනිත් පැත්තෙන්. මුලින්ම number 1 data එක එළියට ගත්තා. දෙවෙනියට number 2, ඊළඟට number 8, ඊළඟට number 5. ඔන්න ඔය විදිහටයි queue data structure එකේ data in කරන්නේ, data out කරන්නේ. හොඳට මතක තියාගන්න in කරන්නේ එක පැත්තකින්, එළියට ගන්නේ තවත් පැත්තකින්. මේකේ data එක ගමන් කරන්නේ one way.